අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්නේ අද දිනය 2023 ජූලි 10ට ඔයාලට 19 උදේ වෙන්නත් පුළුවන් ලංකාවට නම් මේ ස්ක්‍රීන් එකේ පේන්නේ ඊයේ දවසේ අපි Patreon group එකේ ගත්ත ට්‍රේඩ් එකක් මේක chain link Patreon group එකට join වෙන්න interested නම් link එක තියෙනවා YouTube video description box එකේ මේ trade එක අපි සාමාන්‍යයෙන් 1 risk කරොත් 1.5 gain එකක් expect කරන්නේ. ඒ කියන්නේ ඩොලර් එක risk කරොත් ඩොලර් 1.50ක් මෙන්න මේ වගේ ප්‍රමාණයක් අපි ගන්න උත්සාහ කරන්නේ හැම වෙලේම 1.5 නමුත් ඒක 1.7 නැත්නම් එකක් risk කරලා 7ක gain එකක් ගන්න පුළුවන් වුණා විතරක් නෙවෙයි අපහු pull back වෙලා තවමත් වැටෙනවා මේ වෙනකනොත් වැටෙනවා. එච්චර දුර අපි ළඟින් උත්සාහ කරන්නේ අපි අර ෆස්ට් ලෙග් එක ඒකේ යම් ප්‍රමාණයක් ගන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් දැන් Patreon එකේ ට්‍රේඩ් එකක් එන්ටර් කරද්දී රියල් ටයිම් ට්‍රේඩ් එක මූව් වෙන අතරේ මම ට්‍රේඩ් එක දෙනකොට සමහර විට තප්පර ගානක ඩිලේ එකක් හිටින්න පුළුවන්. නමුත් අපි මං කලින් කිව්වා වගේ ඒ ඩිලේ එක එච්චර ලොකු ඉෂුව එකක් නෙවෙයි. මොකද අපි ගන්න උත්සාහ කරන්නේ ඩොලර් එකක් රිස්ක් කරොත් 1.750ක ප්‍රොෆිට් එකක්. ඉතින් ඔයාලට පේනවා මේක යම් තප්පර ගානක ප්‍රමාදයක් වෙලා එන්ට වුණත් ඩොලර් එක රිස්ක් කරලා 1.50 ගන්න ඕන තරම් ඉඩ කඩ තියෙනවා මේ ක්‍රිප්ටෝ වල මූව් වෙන වේගය සහ මූව් වෙන ප්‍රමාණය වැඩි නිසා ස්ටොක් මාකට් එකට වඩා මේකේ තප්පර ගානක ඩිලේ එකක් තිබ්බත් ඉෂුව එකක් නෑ. ඔයාලට නිතරම එහෙම වෙන්නේ නෑ. නමුත් එහෙම වුණත් ඔයාලට 1.5 ගේන් එකක් පැහැදිලිවම ගත හැකියි. ඉතින් මේවා තමයි අපි හොයාගන්න උත්සාහ කරන ඔපචුනිටිස් මේ එකක් පමණයි. මෙවැනි ඔපචුනිටිස් කීපයක් මේ දවසේ ට්‍රේඩ් කරා. ප්‍රොෆිට් වගේම ලොස් වෙනවා. හැබැයි ප්‍රොෆිට් උනොත් ගොඩයි ලොස් උනොත් එකයි. ඒකයි අපේ ඉක්වේෂන් එක. ඉතින් මේ දෙවැනි ලස්සන ට්‍රේඩ් එකක් මාත් එක්කම අපේ ගෲප් එකේ ගොඩක් දෙනා ගත්තා. ඉතින් මෙවැනි ට්‍රේඩ්ස් මෙවැනි ඩේ ට්‍රේඩ්ස් වලට එක්ස්පෝස් වෙන්න මේවා try කරන්න මේක ඉගෙන ගන්න ඔයාලට ස්කිල් එකක් විදිහට ඩෙවලොප් කරගන්න ආස නම් ක්‍රමානුකූලව එන්න Patreon group එක link එක තියෙනවා YouTube video description box එකේ. ගොඩක් දෙනා මේක ගෙවන්න කොහොමද ලොකු ප්‍රශ්නයක්. ඒක ලොකු ඉෂුව එකක් කරගන්න පුළුවන්. link එක click කරලා Visa Mastercard වලින් පුළුවන්. නැත්නම් ඊ අපේ group member කෙනෙක් දැනුවත් කරලා commercial bank debit card එකකින් පුළුවන් බව. ඒ ඔක්කොම හරියන්නේ නැත්නම් PayPal account එකක් create කරන්න. PayPal එකෙන් ඔයාලට pay කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි යනවා Ripple වලට. Ripple කියනවා මේ නඩු තීන්දුව යහපත් ප්‍රතිඵලයත් එක්ක US බැංකු Ripple වල ක්‍රිප්ටෝ නැත්නම් XRP භාවිතා කරાવી කියලා cross border payment transfers වලට ඉදිරියේදී. ඉතින් මේකට ලොකු මොටිවේෂන් එකක් වුණා ජජ්ගේ ඩිසිෂන් එක. අපි එනවනම් chart එක බලන්න. මෙන්න මේක තමයි Ripple chart එක. අද දවසේ price එක නැවත price එක අර hype එකත් එක්ක 94ට ගිහින් ඩ්‍රොප් වුණා භාගයකටම භාගයක්ම නෙමෙයි 66ට ඩ්‍රොප් වුණා. දැන් ප්‍රයිස් එක හෝල් කරන බව පේන්න තියෙනවා Ripple වල. එතකොට US regulators ලගේ charges වලට අහුවෙච්ච crypto firms තුත් මේ වෙනකොට මේ Ripple නඩු තීන්දුව නිසා යම් බලාපොරොත්තු සහගත තැනකට ඉන්න බව සඳහන් වෙනවා. ඒකට හේතුව Ripple එක නඩු තීන්දුවෙන් පස්සේ SEC එක අපීල් කරන්න යන්න තියෙන chance එක ගොඩක් අඩු බව මම ඊයේ කිව්වා. ඒ තත්ත්වය නිසා යම් confidence එකක් දැන් build වෙගෙන එනවා. ඒ build වෙන confidence එකත් එක්ක community එකේ confidence එකත් build වෙනවා. අද දවසේ price එක up වෙන්න ප්‍රධාන හේතුව ඒකයි. Dow Jones එක දිගට දින 7ක් වේගවත් gains පෙන්වුවට පස්සේ අද දවසේ පොඩි profit නැත්නම් taking එකක් පොඩි pull back එකක් පෙන්වනවා. මේ මොහොත වෙනකොට futures market එක down. Oil slightly up වගේම US 10-year treasury bond sideways යන බව පේන තියෙනවා. ඒකල stock market sentiment එක අපි refresh කරොත් ඉතින් bubbles වල තත්ත්වයේ bubbles එළියටම පැනනවානේ. මේ තියෙන bubbles වල තත්ත්වයේ crypto sideways නැත්නම් තරමක pull back වීමක් පෙන්වන coin market cap එක අපිට බලන්න පුළුවන්. මේකේ picture එක real picture එක slightly down 1.20 trillion market cap එක බව පෙන්වනවා. වගේම bitcoin 1% down. bitcoin ඊයේ දවසේ අද වැටුණා. අපි කතා කරා මේ සම්බන්ධයෙන් 29800ටම price එක මේ වෙනකොට ඇවිත් තියෙනවා. මේ chart pattern දුරු සැනින් අපිට පේනවා මේක එදා දවසේම මම කිව්වා මේක traditional bearish pattern එකක් bearish engulfing candle එකක්
රෙසිස්ටන්ස් එකක් ඇතුළට මෙවැනි පැටර්න් එකක් දීපුවම ප්‍රයිස් එක පුල් බෑක් වීම සාමාන්‍ය සංසිද්ධියක්. වගේම අපි අර මොනිටර් කරන channel එකකින් පහළට ආයිමත් වැටෙන්න උත්සාහ කරා ප්‍රයිස් එක. ඒ කියන්නේ 29800 බලමු අද දවසේ මේ සිද්ධිය සිද්ධ වේවිද කියලා රියලි. දැන් දවස් දෙක තුනක් මම try කරා 29800 වැටෙන්න. මේ මොහොත වෙනකොට ස්ලයිට්ලි ඒ ලෙවල් එකකින් පහළට ඇවිත් තියෙනවා. ප්‍රයිස් එකේ කෙසේතත් ප්‍රයිස් වීක්නස් එකක් පෙන්නනවා පසුගිය දින හාම mostly red සහ පසුගිය දින පහේම red candles පමණයි පේන්න තියෙන්නේ Bitcoin daily chart එකේ Binance price weakness එක resistance එකක් ඇතුළට ගිහින් bearish engulfing candle එකක් හදලා මේ වෙනකොට technically price weakness එකක් පෙන්වන බව කියන්න පුළුවන්. Ben McKinsey කියන්නේ ඇමරිකානු කෙනෙක් නළුවෙක්. CNBC ඉන්ටර්වියුවකදී ස්ක්වැක් බොක්ස් එකේදී බිට්කොයින්ස් වලට බිට්කොයින් සම්බන්ධයෙන් ප්‍රහාරයක් එල්ල කරා දිගින් දිගටම ඒ අවස්ථාවේදී ස්ක්වැක් බොක්ස් හොස්ට් බිට්කොයින් ගැන වර්ණනා කරපු ආකාරය තමයි මේ වීඩියෝ එකේ මේක Twitter trending අතරම මේ ගැන කතා කරා. අල් බලන්න මේ ඉන්ටර්වියු එකේදී CNBC host Ben McKenzie බිට්කොයින් ගැන දෙන ලෙක්චර් එක මම බිට්කොයින් ගත්තේ ප්‍රයිස් එක 4000 දී ඉදිරියේදී බිට්කොයින් වල 55000 ඊට පස්සේ 1.5 මිලියන් දක්වා ප්‍රෙඩික්ෂන්ස් තියෙනවා ආදී කාරණා අහලා බලන්න. Because we are because Joe likes Bitcoin. I do, but I bought it at 4,000, and at the time said at the next halving, is it possible to go to 50 or 55? And it went from 4 to 62. So I had a much different experience than you. Sold most of it at 50. I guess I didn't have a lot in it, No, but I read money, and I'm not. No, no. And we have Tom Lee on earlier this. He's great. මෙතන තව විස්තර කරනවා දැන් ඉදිරියේදී Bitcoin spot ETFs වලට apply කරපු අය ඉන්නවා මේ අය ආවට පස්සේ තවත් Bitcoin price එක appreciate විය හැකි මේ Ben McKenzie කියන්නේ Bitcoin Ponzi scheme එකක් කියලා කියපු කෙනෙක් ඉතින් US actor කෙනෙක් වගේම Bitcoin වලට ප්‍රහාර එල්ල කරන කෙනෙක් ඒ වෙලාවේ තමයි මේ host Bitcoin සම්බන්ධයෙන් Ben McKenzie ව දැනුවත් කරේ. Smart guy. Stock analyst thinks Bitcoin's going to 200,000. So we have, Kathy Wood, BlackRock wants to have an ETF, Fidelity, Charles Schwab, Paul Tudor Jones is launched, Stan Druckenmiller. Sure. And just across the board. It didn't take me long to understand how the unbanked could benefit from this. And I also understand the distributed ledgers, and I understand it was only, I didn't. You say you did a deep dive. It only took me about 20 pages of the Bitcoin standard to understand that this was probably something that. Do you think all these? ඒක තමයි කනේ පාර ගාපු අවස්ථාව දැන් මේ Ben McKenzie කියනවා මම Bitcoin සම්බන්ධයෙන් deep dive එකක් කරා කියලා. ඒ කියන්නේ තදින් මේ ගැන අධ්‍යයනය කළා කියලා. හැබැයි මෙතනදී CNBC host කියනවා Bitcoin ගැන මම තදින් නම් අධ්‍යයනය කරේ නෑ. නමුත් Bitcoin standard එකේ පිටු 20ක් විතර කියවනකොට මට බිට්කොයින් ගැන අවබෝධයක් ලැබුණා මේක සාමාන්‍ය මිනිසුන්ට වැදගත් ඇසට් ක්ලාස් එකක් බව මේ බිට්කොයින් ස්ටෑන්ඩඩ් මේක හොයාගෙන කියවන්න පුළුවන් නම් හොඳයි මේ මයිකල් සේලගේ පෙර වදනකුත් එක්ක තමයි මේ පොත ආවේ සේෆ්ටි නෙමෝස් මේකේ පිටු 20ක් විතර කියවපුවම බිට්කොයින් ගැන හොඳ අවබෝධයක් වෙනවා කියලා. ඉතින් බිට්කොයින් වලට පහර ගහන්න අප්‍රමාණ මිනිස්සු වෙනවා. හැබැයි අනිත් පැත්තට හොඳ කනේ පාරක් ගහගෙන බද්දගෙන තමයි මේ හැම කෙනාම මේ වෙනකන් ගිහිල්ලා තියෙන්නේ මේ අලුත්ම සිද්ධිය. සුගිදා කැති වුඩ් බිට්කොයින් සම්බන්ධ අනාවැකියක් පළ කරා. ඒක තමයි අපි බේස් බෙයා කේස් බුල් කේස් කියලා දෙකක් විදිහට කිව්වොත් ඉතින් අපි බෙයා කේස් එක කියන්නේ වර්ස් පික්චර් එක බිට්කොයින් එකක් ලක්ෂ 6ට යන එක අපි බුල් කේස් එක තමයි බිට්කොයින් එකක් 1.5 මිලියන් වලට යන එක කියන එක ඒක මෑතකදී යලි තහවුරු කිරීමක් කරා කැති වුඩ් ඒකට රිප්ලයි එකක් විදිහට මැක්ස් ගයිස් එල් සැල්වඩෝර් බිට්කොයින් උපදේශක දාලා තිනවා 1.5 මිලියන් කියන්නේ බිට්කොයින් වල බුල් කේස් එක නෙවෙයි කැති 1.5 කියන්නේ බිට්කොයින් වල වර්ස්ට් පික්චර් එක නැත්තම් බෙයා කේස් එක ඊටත් වඩා ඉහළ අගයකට පහසුවෙන් බිට්කොයින් යන බව තමයි මැක්ස් ගයිස්ගේ
ඉතින් මේ සියලු දෙනා බිට්කොයින් සම්බන්ධයෙන් ඉතාම හොඳ තැනක අර බෙන් මැකන්සි වගේ අය නෙවෙයි. මේගොල්ලෝ බිට්කොයින් සම්බන්ධයෙන් ඉතාම හොඳ තැනක ඉන්න වගේම ප්‍රතිචාර දක්වපු ප්‍රෙඩික්ෂන්ස් දීපු අය. ඉතින් කැතිවුඩ් 1.5 මිලියන් කියනකොට මැක්ස් කයිස් කියනවා නෑ ඊටත් වඩා ඉහළ තැනකට බිට්කොයින් යන බව. එන්න අනිත් වීඩියෝ එක ඉතුරු තොරතුරු ටික බලමු.